ඉතින් මම අනුරාධපුර ඉන්නේ ඊ කී දවස් කීපයකට පෙර ලයිව් එකක් කරා අනුරාධපුරට එනවා ඇවිල්ලා හම් වෙන්න කියලා කීප දෙනෙක් එනවා ඒකත් එක්ක තරංගයි විජේරත්නයි නේද ආවා හම් වෙන දේවල් සාකච්ඡා කරා ඉතින් ඒගොල්ලෝ සාකච්ඡා කරපු දේවල් ගැන පොඩ්ඩක් අපි කතා කරන්න යන්නේ මේ තරංගට කියමු වෙමු ඉතින් මේ තරංග මොනවාද දේවල් ඉගෙන ගත්තේ හැසෙම මේ මං උඩ බලාපොරොත්තු හිටියේ සර් හම්බෙන්න සම්බෙලා ඩිස්කස් කරමු කතා කරමු කතා කරන්න අවස්ථාවක් ලැබෙනකන් ඉතින් සාල අවස්ථාවක් ඇත්තටම සර් අනුරාධපුරට ආපු එක අපිට තුමට එන්න දුරයි ටෙක් සර් ඇවිල්ලා ෆ්‍රී ඇත්තටම කිසිම චාර්ජ් එකක් නැතුව ලොකු අවස්ථාවක් ලබා දුන්නා මේ වගේම මම ෆ්‍රීලි නිදහසේ පැහැදිලි කරලා දුන්නා ඇත්තටම මට නම් හිතා ගන්න බැරි වුණා මේ කියන්නේ මගේ ඔළුවේ තිබ්බ සම්පූර්ණ අදහස් තරම කිව්වොත් ඒක කොටස් කළා මංගේ සාධනේ ආරක්ෂා කරගෙන ඉඳලා ආරක්ෂා කරගෙන කොහොමද ඉඳල් කරන්නේ ඉඳල් වැඩි කරගන්නේ වගේ දේවල් ගැන ඉතාම පැහැදිලි චිත්‍රයක් හදලා දුන්නා මේ තර සොෆ්ට් ඇනලිසිස් එකක් ගැන මම දැනන් හිටියට ඒක කොහොමද ප්‍රායෝගිකව භාවිත කරන්නේ ඊටමතරව මං ගන්න මුදල් මම හොයන මුදල් කොහොමද මම ඉදිරියේ ගැන් මගේ තියෙන සැලසුම් ක්‍රියාත්මක කිරීම යොදවගන්න නේද වසර කීපයක් තුලදී ඒක දෙගුණ තෙගුණ කරගන්න මම කරන්න ඕන මොනවද මේ දේවල් ගැන ඉතින් පැහැදිලි චිත්‍රයක් හදලා දුන්නා ඒ වගේම කොටස් වලද බල ගැන මම ප්‍රශ්න දායජන කළා තියෙන අසුණු ප්‍රමාණය ඉතින් ඒක වර්ධනය කරගන්න විදිය සහ මගේ පෝට්ෆෝලියෝ එකේ මොනවද තියෙන අඩුපාඩු ඒක නැවත වර්ධනය කරගන්න විදිය ගැන පැහැදිලි අවබෝධයක් ලබා දුන්නා ඉතින් මම කියන්නේ වැදගත්ම දේ දැනුම ඒ දැනුම තුලින් අපිව බල ගන්නවා කරන මේ කාර්යය ගැන මට ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඒ වගේම ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා පී වංගෙන් එකතු වෙලා ලොකු ගමනක් යන්න පුළුවන් කියලා එතුමත් එක්ක මම සත්‍ය තරග බොහොම විශ්වාසය ආවට හම්බෙන්න ගොඩක් දේවල් අපි කතා වුණා දේවල් ෂෙයා කරා එතකොට අපි එමුම විජේරත්නනේ විජේරත්නත් හම්බුණා හරි නිහතමානී චරිතයක් කියලා හිතනවා ඉතින් විජේරත්න ගොඩක් මොකද ප්‍රශ්නයක් ඇහුවා වගේ මොකද කම්පැනි එකක් නේ බටන් යනකොට මොකද මම සටන් අපි තරන් මාත්තේ ඉන්න සම්බන්ධ වුණ ඉසිසි අහම්බෙන් වගේ ඇත්තම ඒ අහම්බෙන් සම්බන්ධ නම් ලොකු දේවල් ටිකක් අපිට දැනගන්න මොකද ඒ අපි කොටස් වෙනද පොල ඒ ආයෝජනය කරනකොට අපි දැනගන්න ඕන ව්‍යාපාරයක් භාගතයේ වැටෙයිද කියලා ඒ දැනගන්නේ කොහොමද කියලා අපි ඇහුවා ඒකට අපිට සාර්ථක පිළිතුරක් ඒක ඉදිරියට බලන්නේ කොහොමද මේ ව්‍යාපාරෙ දියුණු වෙයිද නැත්නම් කඩා වැටෙයිද කියන එක ගැන පැහැදිලිව අපිට ඒක හොයාගන්න ආකාරය ගැන පැහැදිලි කරලා ඒත් එක්කම අපේ මුදල් සම්පූර්ණයෙන්ම එකම ආයෝජනයක නොකර ආයෝජන කීපයක ආයෝජනය කරන්න කියලා අදහස දුන්න අපි මුදල් ආරක්ෂා කරගෙන ඒ වගේ අපි නොදන්න බොහෝ දේවල් නිහතමානීව අපිට පැහැදිලි කරා ඒක හැබැයි මේ වෙලාවේ අපි ගත කරපු වෙලාව අපිට අවුරුදු ගානක අධ්‍යක්ෂින් මේ කෙටි වෙලාවේදී ලබා ගන්නත් පුළුවන් වුණා කියලා මම විශ්වාස කරමි ස්තුතිවන්ත වෙනවා සර් අයිතකෝ දැන් මේක අපි දැන් කවදාරි YouTube එකේ දානවනේ එතකොට අපි එකේ දැම්මම මේ නැත්නම් ලොකේෂන් YouTube දැම්මම අපිට පුළුවන් ඇඩ්වාන්ටේජ් එක තමයි කවදාහරි ඔයගලන්ට මතක තියාගන්න පුළුවන් මේ මේ දවස මෙහෙම දෙයක් අපි කතා කරා just තව අවුරුදු දෙකකින් තුනකින් ව්‍යාපාරයේ සාර්ථකත්වය කතා කරන්න ඒක තමයි වැදගත් වෙන ගොඩක් අයට කරන දේ තමයි අර අපි දැන් ඉක්මනින් සල්ලි හොයන්න යනවනේ ඉක්මනින් සල්ලි හොයන්න ගියාම තියෙන ගැටලු ඇයිද අපි පැහැදිලි කතා කරපු දෙයක් තමයි මේ සමහර විවසායක බලන් ඉන්න ඇති ඒගොල්ලන් දැනගන්න යුතුයි මොකම ව්‍යාපාරයක් පටන් ගන්න ඉස්සෙල්ලා ආදායමයි වියදමයි අතර පරතරය තමයි ලාභේ ඒක හොඳින් ඔළුවට තියාගෙන මාසෙට අවුරුද්දකට ගේම් ප්ලෑන් එක ප්ලෑන් කරා ඒක තමයි සල්ලි ටික හරියට සෙට් වෙන්නේ ඊයේ ලයිව් එකේ කරුප එකක් තිබ්බා මේ මුල් කලමනාකරනේ ජය මාවත මේ බුක් එක. ඉතින් මං කැමති බංගාව මං පොත් සීමිත ප්‍රමාණයක් තිබ්බේ. ඉතින් මේක පොතක් ඔබට මම මතක් වෙන්න gift එකක් විදිහට ලබා දෙන්න. ඒක කියවන්න දෙන්නම කියවන්න
සල සව දැනුම අවබෝධය එකතු කරගන්න ඒක තමයි වැදගත් වෙන්නේ මේ නිකන් පෙරලල බලන්න මොනවද තියෙන්නේ කියලා මේක අපි ඉංග්‍රීසි එකට වඩා සිංහල එක ටිකක් දික්ුණා මොකද සමහර අය තේරුම් කරලා දෙන්න ටිකක් ටිකක් ඉන්න වැඩිපුර දේවල් ලියන්න සිද්ධ වුණා සිංහල පරිවර්තනයේ මාස් ද ගේම් ඔෆ් මනි ඒ නිසා මගෙන් ලැබෙන තිලනයක් තමයි මේ පොත ඔයිට ඔක්කොම තියෙනවා අපි කතා කරපු දේවල් ඔය नोट्स मेरे आदाय मैनेज कर මම ඉතින් දැන් කොටස් වලින් නැතුණත් ආසාවක් ඔව් මේ කොටස් වලින් පොලගෙන විතරක් මනේ තියෙන්නේ ඒක අර පුද්ගල මූල කර්මාකරණේ අලුත් ආදාය මාර්ගයතර අර ශක්තියන් වලින් මේක ශක්තියන් වලින් කරන හැටි තමයි අර පළවෙනි එකේ තියෙන්නේ මට වත්ත කිව්වෙත් නැමෙති ශක්තියන් දුර්වලතා අපේ නෝට් එකම අපි කතා කරපු දේවල් මෙතන තියෙනවා ඉතින් මේ ටික හරියට ඉතින් මම බලන්න තව පොතක් මා ගාව බෑග් එක කොහේ අස්සක තිබ්බොත් ගණන් දෙන්න. ඒකට ඔයාලට කියන්න පුළ. මේවා එතකොට මේක චැප්ටර්ස් ටික දැක්කොත් ඒකයි. මෙන්න දැන් මේකේ පුද්ගල ආදායම හා වියදම් පිළිබඳ අවබෝධයක්. ඒ කියන්නේ මං කියවර ප්‍රොෆිට් නෙම ප්‍රොෆිට් ආදායම ඉන්කම් නෙමෙයි. ආදායම කියන්නේ තමන්ට එන ඉන්කම් එක. ඒකට ප්‍රොෆිට් එක තමයි ලාභය. එතකොට පළදායි මුදල් ඉතුරු කරන කැටි එතකොට අයවැය සකස් කරන හැටි මේ ව්‍යාපාරයකටත් යොදා ගන්න පුළුවන් විවිධ ණය වර්ග විතර ආයෝජන ගැන තියෙනවා මෙතන 6 වෙනි පරිච්ඡේදේ ඊට පස්සේ විශ්‍රාම දිව්‍ය සැලසුම් රිටයර්මන්ට් ප්ලෑනින්ග් එක තුන මේ මුදල් ආයෝජනය කර ගැනීම ඒ ආදායම් වැඩි කරගන්න කොහොමද කියලා ලොකු චැප්ටර් එකක් තියෙනවා මේ තමන්ගේ අර ෆස්ට් චැප්ටර් එකෙන් එන ඒවා ටික ඔයාලා ෆයිනල් එක යහපත් මූල්‍ය චර්යාවන් වර්ධනය කරගම මොනවාද ඉතුරු කිරීමේ ඔයගේ දේව. ඉතින් ගොක් වැඩගත්තේ. ඉතින් නිශ්චිතවන්ත වෙන අපි ගොතල ඉගෙනවා හම්බුණා. අනිත් අය ඔයගොල්ලෝ අනුරාධපුර ඇත්ත ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ ඔයගොල්ලෝ ඉන්න ටැංක් එක කරෙක්ට් දා. ඒකට මම එනකොට දැන් මේ දෙපොළ ඉතාමත් සාර්ථකව සම්බන්ධ වුණා. right? එතකොට ඊ ලයින් එක බැලුවා. මාස්ටර් මයින් එකට ෆක්ලයින් මෙසේජ් එකක් දැම්මා. ඉන්න තැන ලොකේෂන්ස් ටික ඇව්වා. එදෙන ඉතින් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා ඇවිල්ලා ෆ්‍රී කන්සල්ටේෂන් ලබා ගන්න. හරි. එහෙනම් එනං ජය වේවා.